එක තබා ඔවුන් විහිළුවකට අරගෙන පැමිණ තිබෙන ආකාරය. උඩ පන්දුවක් රැක ගන්නවා මෙන්න. යොදාගෙන තිබෙන 47ද නමුත් පන්දුව පාවර නියෝජන අප දැවි යනවා මේ අවස්ථාවේදී. දැවි යනවා ඉතා හොඳ පන්දුවක් යමු. ඔගේ දැවියාම වනිදු හසරංගේ පන්දුවක් ඉදිරියේ පසුපාදයේ ක්‍රීඩා කරද්දී පා ආවරණයේ වැදිරේ සිරුරේ සමබර අර්ධට හසුව නැවතත් පා ආවරණයේ දැවි ගියා. දැවි ගියා ක්‍රෙග් අර්වින් කට කඩලු තුනක් ඉල්ලීමක් කළා. දැවි ගියා කඩුල්ල මුවා කිරීමේ වරදට හසු බවට ලෝකෙම ක්‍රිකට් වෙනස් කළ කෙනෙක්. ඊළඟ පන්දුර වේගයෙන් පහර එල්ල කළා. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ තමාගේ බිඳ වැටි. ඔව් නිවර්තිය පන්දුව I think he will. No man's land. Oh, it's Madhushanka. Correction, Rambani. And looks like that's the seventh. Yes, it is. Yes, it is.